කිරීමක් කරද්දී ඒ ඉදිකිරීමේ අපි සෞන්දර්යාත්මක පැත්ත නීතිමය රාමුවක් තියෙනවා ඊට අමතරව ටෙක්නිකල් පැත්ත තාක්ෂණික පැත්තක් තියෙනවා පාරකට මුහුණලා තියෙනවා නම් අපි කියන ස්ට්‍රීට් ලයින් එක කියලා ඒ කියන්නේ පාර මැදේ සිට කොතරක් තියන්න ඕනද බිල්ඩින්ග්ක් හදද්දී ඒතකොට ඒ වගේම තියෙනවා මේක හයිට් එක්සිෂන් එකක් ඒ කියන්නේ අපි කොපමණ උඩකට මේ බිල්ඩින්ග් හැදිය යුතුද කියලා ඒතකොට ඒකට අපි ලයිට් ඇන්ගල් එකක් කියලා දෙයක් පාවිච්චි කරනවා ඉතින් ඒක සාමාන්‍ය පුද්ගලෙක් මේවා දැනගෙන සිටිනවා නම් එයාට අර මූලික ප්‍රශ්න ටික විසඳ ගන්න හැකියාවක් තියෙනවා ඔබට ඇති වී ඇති විවිධ ගැටලු ඇත. ඒවා විදුලි පරිපථය සම්බන්ධයෙන් ඊට පස්සේ ඔබගේ බ්‍රේකර් සම්බන්ධයෙන් සොකට් අවුට්ලට් සම්බන්ධයෙන් ඔබගේ සමහර උපකරණ පිලිසිය ගිය අවස්ථාවේ ඇති. ඒ විදිහේ දේවල් සම්බන්ධයෙන් මේ අදාළ වරලත් ඉංජිනේරුවන්ගෙන් ඔබට අවශ්‍ය පිළිතුරු ලබා ගැනීම හැකියාව තියෙනවා. ලංකාවේ කරන බොහෝ ඉදිකිරීම් වල අපි දකින මූලික ප්‍රශ්නයක් තමයි ඒ ඉදිකිරීම් කරලා ඉවරුණාට පස්සේ ඒ ඉදිකිරීම් වල ගිලාබැසින් ඉරිතලීම් අපි දකින්න ලැබෙනවා. ඒ වගේම තමයි ලංකාවේ ඉදිකිරීම් වලදී අමුද්‍රව්‍ය තෝරා ගැනීමේදී අපි කිසිම සැලකිලිභාවයක් දක්වන්නේ නැහැ අමුද්‍රව්‍ය වල තත්ත්වයේ සම්බන්ධව. ඉතින් මෙන්න මේ කියන දුර්වලතාවයන් නිසා ඒ ඉදිකිරීම් කරාට පස්සේ ඒවා භාවිතයට ගනිද්දී ඉදිකිරීම් වල දකින්න ලැබෙන අඩුපාඩු. ඉතින් මෙන්න මේ කියන ප්‍රශ්න निराකරණය කරගන්න නම් අපිට නිවැරදි ඉංජිනේරු උපදෙස් අනුව අපි ඉදිකිරීම කරන්න වගකටයුතු කරන්න ඕනේ. ලංකාවේ CSA සහ CCB කියන ආයතන ලංකාවේ වඩා වැඩියෙන්ම වරලක් වරුන්ගෙන් සැදුම්ගත් ආයතනයක්. ඒ ආයතනය සහ සියත ටීවී ආයතනය එක් වෙලා මේ කරන ලබන මේ construction clinic ඔස්සේ තවලට අවශ්‍ය උපදෙස් ලබා දෙන්න අපි සූදානම්. අවුරුදු 50කට වැඩිය අධ්‍යක්ෂින් තියෙන ආයතනයක් විදිහට අපි දැකපු දෙයක් තමයි මූලික වශයෙන්ම බාත්රූම් වල වෙන්න පුළුවන් වෙන සැප්ස වෙන්න පුළුවන් වතුර ලීක් වීම නිසා ඒ බිල්ඩින් වල වෙන විශාල හානි. මේ හානිය වළක්වා ගැනීමට පුළුවන් වෙන ආකාරයට අපේ සහයෝගය ලබා දෙන්න. මේ වගේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ තියෙන නිර්මාණ සැලසුම් වෙනත් ප්ලම්බින්, ඉලෙක්ට්‍රිකල්, මෙකැනිකල් මේ ආදී ඕනෑම ආකාරයේ ගැටලුවකට අපේ ක්ෂේත්‍රයේ ප්‍රවීණයන් ඔබට උත්තර දෙන්න සූදානම් සිටිනවා. CESL, CECB ආයතනයේ සියත ටීවී එකත් එක්ක එකතු වෙලා ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න සැදී පැහැදී සිටිනවා. ඔබේ ප්‍රශ්නත් අපිට යොමු කරන්න. මේ වගේ ලොකු ගොඩනැගිල්ලකින් ඉඳන් පුංචි ඔබේ නිවහන දක්වා තියෙන සියලුම ඉදිකිරීම් සම්බන්ධව ගැටලු පිළිබඳව කතා කරන්න ලංකාවේ ඇති දවැන්තම කොන්ත්‍රාත්තු සහ ඉදිකිරීම් ආයතනය වෙන CCB සහ CSL ආයතන සියතත් එක්ක එකතු වෙලා අපි එනවා ඔබේ නිවහනට. ඔගලගේ ගැටලු අපිට කියන්න. අපෙත් එක්ක එකතු වෙන්න අදාළ උත්තරය අපි දෙන්නේ.